හලෝ ඔයගොල්ලෝ කොහොමද? අපි දැන් ඇවිල්ලා ඉන්නේ වෙස්ටර්න් ඔස්ට්‍රේලියාවේ ඔගස්ටා කියන නගරයට. ඔගස්ටා ඉඳන් පැය පර්ත් ඉඳන් පැය 3ක් වගේ දුරක් තියෙනවා. ඇත්තටම මෙතන කේප් ලීවින් ලයිට් හවුස් එකට තමයි ඇවිල්ලා ඉන්නේ. ඉතින් අපි මේ කියන්නකෝ ඔයා මේ මෙතන තියෙන විශේෂත්වයක් තියෙනවා. මේ පැත්තේ තියෙන මොකද? Indian Ocean. මේ පැත්තේ තියෙන්නේ පැසිෆික් ඕෂන් එක. ඉතින් මේ දෙක මෙතන යා වෙනවා. ඉතින් ඒක තමයි මෙතන තියෙන විශේෂත්වය. ඉතින් ලෝකෙම තියෙන ඕෂන්ස් බොහොම පොඩි ප්‍රමාණයක්. ඒකේ ස්පෙෂැලිටි එකක් තියෙනවා. ඒගොල්ලෝ මෙතන පේන ඉතින් පේන ලයිට් හවුස් එක මේ තියෙනවා. තියෙන්නේ ලයිට් හවුස් එක. අපිට පර්ත් ඉඳලා මෙතනට එන්න පැය 3මාරක වමන කාලයක් ගත වුණා. හරිම ලස්සන ගමනක්. ඉතින් තව මෙතන ෆෝට් එකක් හදලා තියෙනවා. ඉතින් කියන්න ඕන ඉතින් මේ වගේ හරිම ලස්සන තැන් බලන්න තව ඒ වලින් අපි ඔයාලා ගාවට එකතු වෙනවා. අපි හෙටත් අලුතෙන් තැනකට යන්න බලාපොරොත්තු වෙනවා. අපි ඒ ගැන වීඩියෝ එකක් ඊළඟ දාමු නේද? ඔව්, ඔයගොල්ලන්ගෙන් අපි ඉල්ලනවා මේක සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරන්න කියලා. ලයික් එකක් Thank you දාලා. ඔයගොල්ලෝ ඔක්කොටම. Cheers. කැමති නම් නොකරන්න..